ආයුෂ බොහෝ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මිස්ටර් ගවේෂකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝටම. තාක්ෂණයේ දියුණුවත් සමග නිවාස ඉදිකිරීමේ කලාවත් වෙනස් වෙලා තියෙනවා යාළුවනේ. බලන්නකෝ 3D printer මගින් දැන් නිවාස සාදන්නත් පටන් අරගෙන. ඉදිරියේදී ලෝකය තව තවත් වෙනස් වෙයි. කොහොමද බලන්නකෝ ඒකත්. මෙම ඉදිකිරීම මගින් වැය වෙන පිරිවැයත් අවම වෙනවා කියලා තමා කියන්නේ. බෙල්ජියමේ නව උත්පාදක පිරිසක් විසින් සොයා ගන්නා ලද නවතම නිර්මාණය තමා මේක. සාම්ප්‍රදායික නිවාස ඉදිකිරීම වෙනුවට මෙම ක්‍රමය ඉතාම පහසු බව ඔවුන් පවසනවා. ලේගෝ කැට මෙන් එකිනෙකට අතුරන ලද මෙම සිමෙන්ති කැට අවශ්‍ය වෙලාවකට විසුරුවා හරින්න පුළුවන් විදිහට තමා සකසලා තියෙන්නේ. මෙය සම්බන්ධ කිරීමට සිමෙන්ති වැනි අමුද්‍රව්‍ය අවශ්‍ය වන්නේත් නෑ. එයට අවශ්‍ය වන එකම දේ තමා අර ලේගෝ කැට මෙන් තියෙන HD පුවරුව. ඔයාලා මේ දකින්න යාළුවනේ ඇමසන් වනාන්තරය තුළ පිහිටලා තියෙන ඉතාමත් දුර්ලභ මල් වර්ගයක්. මිනිසුන්ගේ ශබ්දය ඇසුණු විට එය ඇකිලීම සිදු වෙනවා. මෙම මල් වර්ගයට කියන නම නම් මට හොයාගන්න බැරි වුණා යාළුවනේ. බලන්නකෝ වැඩේ සුපිරි නේද? එහෙනම් බලමුද යාළුවනේ මුහුදු වෙරළ ඛාදනය වීම වැළැක්වීමට යොදා ඇති විවිධ බිත්ති වර්ග කිහිපයක්. මෙමගින් මුහුදු ඛාදනය වළක්වා ගැනීමට පුළුවන්. එක එක හැඩතල භාවිතා කරගෙන ඔවුන් කරන ලද පරීක්ෂණවල අනුරුවක් තමා මේ දකින්නේ. කොහොමද බලන්නකෝ. වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් අමතක නොකර වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් එහෙමත් දාන්න. වීඩියෝ එක බලන්නකෝ එහෙනම්. අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.